හායි මම චිත්‍රාංගි රොඩ්රිගෝ ගැස්මත් එක්ක එකතු වෙලා අද හාට් එකක් ගොතාගන්නේ කොහොමද කියලා බලමු. මම ඒකෙදිත් අද පාවිච්චි කරන්නේ ඔයාට මේ වූල් එක. ඒ වූල් එක අවශ්‍යයි. එතකොට කතුර අවශ්‍යයි. ඒකට පාවිච්චි කරන්නේ මිලිමීටර 2 හුක් එක. සයිස් 2 තමයි මේ හුක් එක අපි පාවිච්චි කරන්නේ. අපි බලමු මේක හරි ලේසි කරන්න. දැන් අපි පටන් ගමු කොහොමද මේ හාට් එක හදන්නේ කියලා. අපි මේ විදියට ස්ලිප් knot එක දාලා ඉස්සෙල්ලා ඒක හදා ගන්නවා. හරි. ඊට පස්සේ අපි චේන් 4ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි. හැමතිස්සෙම ඔයා මේ චේන් එක ගෙතුවාම තද කරන්න එපා. තද කරාම අපිට එතන චේන් එකක් තියෙනවා කියලා පේන්නේ නැහනේ. ඒ නිසා අපි තද කරන්නේ නැතුව මේ විදිහට ලස්සනට ගානට මේ හුක් එකත් එක්කලා එන ප්‍රමාණයට හිමම තියාගන්න. හරි. ඊට පස්සේ අපි මේක පළවෙනි එකට මේම දාලා අර ස්ලිප් ස්ටිච් එකකින් මේම එකතු කරනවා. හරි. දැන් ඔන්න නූල පැටලුනොත් ගලවන්න. දැන් මගේ ඔය දැන් නූල පැටලුණා දැක්කද? ඒ වගේ නම් උනොත් කොහොම ගලවන්න ආයිසරයක්. ගලවලා බය වෙන්න එපා. ගලවලිවල ආයිසරයක් මෙහෙම දාලා ওই විදිහට ඔහොම අරගෙන මේ අතරින් හිමින් සිරියොම් පාස් කරනවා. හරි. දැන් මේක පාස් කරාන් පස්සේ ඔයාලට දැන් පේනවා මෙතන අපිට පොඩි රින් එකක් හැදිලා තියෙනවා. පේනව නේද? දැන් මේක හැබැයි අපිට ගොඩ අර පැහැදිලිවම පේන්නේ නැති අපි චේන් 4ක පොඩි රින් එකක් නේ. දැන් පේනවද මේක? දැන් මෙහෙම තිබ්බත් හරි ඔයාලට පේනේවි. මම පෙන් තියලා පොඩ්ඩක් පෙන්නන්නම්. මේක පොඩි රින් එකක් ඇවිත් තියෙන්නේ. මෙන්න මේ විදිහේ පොඩි රින් එකක් ඇවිත් තියෙන්නේ. හරි. ඒක ඇතුළේ තමයි දැන් අපි ගොතන්න හදන්නේ. දැන් අපි පටන් ගනිමු. දැන් අපිට ඉස්සෙල්ලම කරන්න ඕනේ ආයිස්තරයක් අපි චේන් 4ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි. හරි. 4ක් ගොතලා ඉවර වෙලා අපි මේ රින් එක ඇතුළට හරි මේ රින් එක ඇතුළට දාන්න ඕන ට්‍රිපල් ක්‍රොෂේ 4ක් දාන්න ඕන. මෙහෙම එකක් කෙතුවා හුක් එක වටේ 1යි 2යි. හරි. ඔතලා මේ ඇතුළෙන් මෙතන දාලා හරි මේ නූලත් අල්ල ගන්න. මෙහෙම දාලා මෙහෙම එළියට අරගෙන මේ විදිහට උම එළියට ගන්නවා. අරගෙන අපි දන්නවනේ අර මෙතනින් ඉස්සෙල්ලා මෙහෙම දෙකක් පාස් කරනවා. ආයිත් මෙතනින් මෙහෙම ආයිත් දෙකක් පාස් කරනවා. ආයිත් දෙකක් ඉතුරු වෙනවනේ. ඊට පස්සේ ආයිත් මෙහෙම ඒ දෙකත් පාස් කරනවා. හරි. එතකොට එක ට්‍රිපල් ක්‍රොෂේ එකක් අපි දැම්මා. ඒ වගේ අපි 4ක් දාන්න ඕන මේකට. හරි. ඒ ආයිසරයක් 1යි මෙහෙම දෙකක් එතුවා. ආයිත් මෙතන මේ අර රින් එක අස්සෙන් අපි දැම්මා. මෙහෙම ආයිත් එළියට ඔම ගත්තා. හරි. ආයිත් 1යි 2යි 3යි. හරි. එතකොට ට්‍රිපල් ක්‍රොෂේ 2යි. ආයිත් 1යි 2යි. ආයිත් මෙතනටම ආයිත් දැම්මා. එළියට ඔම ගත්තා. 1යි 2යි 3යි. හරි. ට්‍රිපල් ක්‍රොෂේ දැන් අපි දාලා තියෙන්නේ මෙතන 3. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන. 1යි 2යි 3යි. හරි. ඊට පස්සේ ආයෙත් තව එකක් ඕනේ නේ. ආයෙත් ඔම දෙසරයක් එතුවා. කොහොම ආයෙත් ඔම ගත්තා. මෙහෙම පාස් කරා. ආයෙත් දෙකක් ඔහොම පාස් කරා. මෙහෙම ආයෙත් ඒ දෙක පාස් කරා. දැන් ඔන්න එතන අපිට දැන් ට්‍රිපල් ක්‍රොෂේ 4ක් අපි දාලා තියෙනවා. දැන් ඊට පස්සේ අපි දාන්න ඕන ආයෙත් ඩබල් ක්‍රොෂේ 4ක්. හරි. ඩබල් ක්‍රොෂේ එතකොට දාන්න මෙහෙම එක සැරේ යොතන්නේ කියලා ඩබල් ක්‍රොෂේ වලට. ආයෙත් එතනම අර රින් එකෙන්ම තමයි යන්නේ. ඔහොම මේ නූලත් ඔහොම අල්ල ගන්න. හරි. ඔහොම අල්ලගෙන ඔහොම වටේ ඔහොම ලස්සනට දැන් ඩබල් ක්‍රොෂේ 4ක් දැන් මෙතනට එන්නේ. හරි. එකක් පාස් කරා. ඔහොම පාස් කරා. එක ඩබල් ක්‍රොෂේ එකයි. ඊට පස්සේ ආයෙත් දෙක. හරි. මේක දෙක. අත හැමතිස්සෙම බුරුලේ තියන්න නූල බුරුලේ තියන්න. 2යි. ඊට පස්සේ 3. හරි. මේ දැක්කද මෙතන රින් එක දැන් අපිට හැදීගෙන එනවා ලස්සනට. එතකොට මේක 3. මේ තමයි ඩබල් ක්‍රොෂේ 3 වෙනි එක. අපි දැන් ඔන්න කරේ. හරි. දැන් ඊට පස්සේ 4 ආයිත් ඔහම පැටලුවා. ඔහම දැන් ඩබල් ක්‍රොෂේ දැන් ඔන්න 4 වෙනි එක අපි කරා. දැන් දැක්කද ලස්සනට තියෙනවා. හරි. ඊට පස්සේ චේන් ආයිත් චේන් එකක් දැම්මා. දැන් අපි දැන් මේ හාට් එකේ දැන් මේ පැත්ත ඉවරයි. දැන් ඊළඟ පැත්තට යන්න ඕනේ. දැන් ඔයාලා දන්නවා දැන් ඊළඟ පැත්තට යනකොට ආයිසරක් අපි මෙතන දැන් මුලින් දැම්මේ ඩබල් ක්‍රොෂේ 4ක්නේ. ඒක තමයි දැන් ආයිත් මෙතනට අපිට එන්න ඕනේ. හරි. එක චේන් එකක් දාලා ආයිසර ඩබල් ක්‍රොෂේ 4ක් මේ පැත්තට අපි දාන්න ඕනේ. හරි. 1යි ඊට පස්සේ ආයි
2යි 3යි දැන් ඊළඟ එක ඔන්න 4 ඩබල් ක්‍රොෂේ 4. හරි? ඩබල් ක්‍රොෂේ අපි ඔන්න 4ක් දාලා ඉවරයි දැන්. හරි? දැක්කද? එතකොට දැන් ඊළඟට දැන් ඔයා දන්නවා දැන් අපි ඊළඟට දාන්න ඕනේ මොකද්ද කියන එක. අපි දැන් ඉස්සෙල්ලා දැම්ම වගේ ට්‍රිපල් ක්‍රොෂේ 4ක් ආයිත් මෙතනට එන්න ඕන. හරි? ඒක නිසා ආයිසරක් ඔන්න එක ට්‍රිපල් ක්‍රොෂේ එකයි. ඉතින් ආයි අනිත් ඒවා කරන්නේ දෙසරක් පටලවලා ඊට පස්සේ ආයිසර දෙවෙනි ට්‍රිපල් ක්‍රොෂේ එකම ගත්තා. 1යි 2යි 3 ඒක පාර ට්‍රිපල්. හරි? ඒ නිසා ආයිසර තුන්වෙනි එක දැන් තුන්වෙනිකම පාස් කරා. දැන් ඔන්න අපේ ට්‍රිපල් ක්‍රොෂේ එතන 4ම ඉවරයි. දැන් ඊට පස්සේ අපි ආයිසරක් පළවෙනියෙන් පටන් ගත්ත චේන් 4කින් ආයිසරක් අපි චේන් 4ක් ගොතනවා. 1යි 2යි 3යි 4යි. හරි? අයි 4ක් ගොතලා ඉවර වෙලා අපි දැන් මෙන්න මෙතන මේ අර අපේ තියෙන රින් එක එතනට ආයිත් මේම යටින් අරගෙන ඔහම දාලා අපි ඒක ස්ලිප් ස්ටිච් එකකින් එකතු කරනවා. දැක්කද? ඔන්න ඔය විදිහට තමයි ඒක එකතු වෙන්නේ. හරි? දැන් අපි අන්තිමට නූල් ඉවර කරන්න ඕන හින්දා ආයි එක චේන් එකක් කොහොම දාලා මේක ඒකනම් හොඳට ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වනේ අර මේවා චේන් තද කරන්න එපා කියලා. මේ අන්තිම ඉවර කරන එක හොඳට තද කරලා මෙහෙම මේ හුක් එක මෙහෙම යනවනේ. ඒ යන අතරින් මෙහෙම එළියට අරගෙන අපි මේක මෙතනින් කපන්න ඕනේ. හරි? කපලා ඉවර වෙලා හරි? කපලා ඉවරලා අපි වැඩ කරන බූල් එක මේක ගලවන්න ඕනේ. ගලවලා අපි මේක මෙහෙම එළියට අරගත්තම දැක්කද මෙහෙම ලස්සනට අපිට මේකේ හાર્ට් එකක් තියෙනවා. හරි? දැන් අපි මේ පටන් ගත්ත නූල් එක මෙහෙම ඉවර කරන්න ඕනේනේ. ඒ ඉවර කරන විදිය මම දැන් හැමදාම කියලා දෙනවනේ. ඒක නිසා ඒකත් ඒ විදියටම අර මේ පැත්තෙන් හුක් එක අස්සෙන් මෙහෙම දාලා ඉවර වෙලා මේ අර නූල මෙහෙම පටලවලා අරගෙන මේක මේ අතරින් අරගෙන අපි ඉවර කරන්න ඕනේ. හරි? ඔයා මේක ගැලවෙයි කියලා හිතනවා නම් මං කිව්වා වගේ ග්ලූ දාලා අලවන්න. ඊට පස්සේ අපි මේක මෙතනින් මෙහෙම කපලා ඉවර කරන්න පුළුවන්. ඒ විදිහට චූට්ටක් විතර නූල තියලා ඔන්න කපන්න. හරි? දැන් ඒ අපි හදාගත්තු මේ හાર્ට් එක. මේ විදිහටම තමයි දැන් මේ හදලා තියෙන්නේ. මම මේ තව කලර්ස් වලින් උඩට පෙන්නන්නම් හදලා තියෙනවා. ලස්සනට මේ විදිහට ඒ වූල් එකෙන් ගෙතුවාම හાર્ට්ස් වෙන්න මේ විදිහට ලස්සනට ඔයාට හදාගන්න පුළුවන්. මේ හાર્ට් එක අපි වූල් වලින් අපි මේ විදියට ගොතනවා වගේම අපිට මේ වගේ හීනි නූලෙන් ඔය ඒ නම්බර 2 හූක් එකකිනුත් කරන්න පුළුවනි. ඒකත් හරි පරිස්සමින් කරාම ලස්සනට මේ වගේ නූල් එකකින් ඔයාටත් කරන්න පුළුවනි. මං හිතනවා හાર્ට් එක ගොතා ගන්න විදිය ඔයගොල්ලන්ට ගොඩක් තේරෙන්නේ නැති කියලා. මොකද මම කියලා දීලා තියෙන ස්ටිචර්ස් භාවිතා කරලා තමයි හાર્ට් එක ගොතන්න මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. ඒක හරි ලේසි. මම කියලා දීපු විදියට ඔයගොල්ලෝ පුරුදු වෙන්න එක කරන්න. නැවතත් අලුත් නිර්මාණයක් එක්ක අපි ගැස්ම සමග එකතු වෙමු.